मगर सामने अभी जाया करो राज में है कि मैं तुमसे पर्दा करूं සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම සාදරයෙන් පිළිගන්නවා රිෂාන් කයින් YouTube channel එකට. අද මම ඔයාලට අරන් ආවිල්ලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කර වීඩියෝ එක. අන්න ඒ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්නේ කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පහළ තියෙන රත් පාට subscribe button එක touch කරලා එයා පැත්තේ තියෙන bell icon එකත් all දාගත්තොත් මේ වගේ වීඩියෝස් දිගටම ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. හරි ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මේ TikTok application එකයි Capcut application එකයි ඔයාගේ phone එකට install කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා template link එකක්. අන්න ඒ link එක මුලින්ම open කරගන්න. හරි මම එනම් මගේ notepad එකේ copy කරගත්ත link එක මෙන්න මේ විදිහට open කරගන්නවා. හරි මේ link එක open කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ template එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ආඩ කරන්න තියෙන්නේ ඔයාට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් use template CapCut කියලා. අන්න ඒක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ආඩ කරන්න තියෙන්නේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් use template කියලා. අන්න ඒක මේ විදිහට පාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ gallery එකේ තියෙන photos ටික තමයි මේ විදිහට open වෙන්නේ. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ අපිට මේ වීඩියෝ එකට ඕන කරන ෆොටෝ පහක් විතර සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ පහක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ පහක් මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ යටම තියෙන මෙන්න මේ ඔප්ෂන් එක මේ විදිහට එකපාරක් ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන ස්පෝට් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට මෙතනින් යටින්ම බලා ගන්න පුළුවන් export without watermark කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ gallery එකට මේ වීඩියෝ එක save වෙනවාට බලා ගන්න පුළුවන්. ඉතින් කිසිම watermark එකක් නැතුව තමයි මේ වීඩියෝ එක අපේ gallery එකට save වෙන්නේ. හරි ඊට පස්සේ අපේ gallery එකට මේ වීඩියෝ එක save වෙලා අවසන් වුණාන් පස්සේ ඔයාගේ TikTok application එකට තමයි මේ වීඩියෝ එක upload වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ TikTok application එකේ මේ වීඩියෝ එක මේ විදිහට play වෙනවාට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අපිට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ original music එක. ඉතින් මේ original music එක ඔයාලට set වෙන්නේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන add sound කියන එක මේ විදිහට එකපාරක් touch කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ music ටිකක්. ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන කැමති music එකක් ඔයාගේ වීඩියෝ එකට add කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් favorite list කියලා. ඉතින් favorite list එකට ඔයා music add කරලා තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ favorite list එකට ගිහිල්ලා ඔයා add කරගෙන තියෙනවා නම් මෙන්න මෙතනට music එකක් add කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙනවා ඔයාලට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් original sound කියලා එකක්. අන්න ඒ original sound කියන තැන තියෙනවා මෙන්න මේ වගේ tick mark එකක්. අන්න ඒ tick mark එක මුලින්ම අයින් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙන music එකක් ඔයාගේ වීඩියෝ එකට add කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාට මෙතන තියෙන music ඔයාට set වෙන්නේ නැත්නම් ඔයාලට දෙන්නේ මම ඔයාලට මුලින්ම play කරේ වීඩියෝ එකක්. අන්න ඒ play කරපු වීඩියෝ එකේ music එක දාන්න නම් ඔයාට කරන්න තියෙන්නේ මේ TikTok application එක මේ විදිහට close කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ CapCut application එක මේ විදිහට open කරගන්න එක. හරි CapCut application එක මේ විදිහට open කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ආඩ කරන්න තියෙන්නේ මේ උඩම තියෙන new project කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න එක. හරි ඊට පස්සේ ආඩ කරන්න තියෙන්නේ ඔය ඉස්සෙල්ලා gallery එකට save කරගත්ත වීඩියෝ එක මෙන්න මේ විදිහට select කරලා මෙන්න මේ යටම තියෙන add කියන එක මේ විදිහට ටච් කරගන්න. හරි මම මෙතනට මේ වීඩියෝ එක මේ විදිහට add කරගත්තා. හරි ඊට පස්සේ ආඩ කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ අවසානට යන්න. හරි අවසානට ගිහිල්ලා මේ ending කියන කොටස මෙච්චර ටච් කරලා මේක delete කරගන්න. පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ audio කියන එක ටච් කරගන්න.
ඊට පස්සේ මේ sound කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ ෆයිල් මාක් එක ටච් කරලා from device කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ device එකේ තියෙන හැම music එකක්ම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා music track එක. අන්න ඒ music track එක ඔයා download කරලා මෙතනට add කරගන්න. හරි එහෙනම් මම download කරගත්ත music track එක මෙතනට add කරගන්නවා. හරි මම මෙතනට music track එක මේ විදිහට select කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක මේ විදිහට එකපාරට ටච් කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ බාර් එකක්. ඒ බාර් එක මෙන්න මේ විදිහට වම් පැත්තට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වොලියුම් කියන එකක්. අන්න ඒ වොලියුම් කියන එක මේ විදිහට එකපාරට ටච් කරගන්න. ඊට පස්සේ මේ වොලියුම් කියන එක මෙන්න මේ විදිහට බිඳුවටම දාගෙන මේ හර ලකුණු ටච් කරගන්න. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපි දැන් ඇඩ් කරගත්ත මියුසික් එක. හරි ඊට පස්සේ ආඩ් කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලා ගන්න. හරි ඊට පස්සේ ආඩ් කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන 820p කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේකේ රෙසොලුෂන් එක මේ විදිහට වැඩිම කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක අදන විදිය තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා ඒ අපිටින් තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝකින් අමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.